Java Practical Coding Series එකේ අපි next lesson එක start කරමු. ඒ comments ගැන කතා කරන්න තමයි යන්නේ. Comments අපි basically use කරන්නේ අපේ source code එකක් ඇතුළේ තියෙන අපේ codings වල තියෙන මොනවාද කියලා English language එක use කරලා explain කරන්න. Okay? මේක basically අපි සාමාන්‍යයෙන් standard එකක් විදිහට අපේ coding එක අපි clearly explain කරන්න ඕනේ. ඒ මොකද උගක් වෙලාවට අපි රිසයින් වෙලා ගියාම කම්පැනි එකකින් මාරු වුණාම ප්‍රොජෙක්ට් එක මාරු වුණාම ඒතර අපි අලුතෙන් එන ඩෙවලොපර්ස්ලා දැනගන්න ඕන පුළුවන් වෙන්න ඕනේ ඉක්මනින්ම මේක ඇතුලේ මොකද වෙන්නේ කියලා. ඒත් ලේසි ඔය ඉංග්‍රීසි ලැන්ග්වේජ් එකෙන් එක්ස්ප්ලেইন කරලා තියෙනවා නම් කෝඩ් එක රීඩ් කරනට වඩා. ඕකේ. අපි කමෙන්ට්ස් වල වැදගත් වෙන දෙයක් තමයි කමෙන්ට්ස් එක source code එකට විතරයි use වෙන්නේ. ඒ කියන්නේ Java compile එක කමෙන්ට්ස් ඉග්නෝර් කරනවා. ඒ කියන්නේ byte code එකට ඒව කොපි වෙන්නේ නැහැ. ඕකේ. ඒක කමෙන්ට් සම්බන්ධයෙන් මතක තියාගන්න කාරණාව. කමෙන්ට්ස් වර්ග තුනක් තියෙනවා. ඒක තමයි single line, multiline, documentation comment. අපි කතා කරමු මොනවද single line කියන්නේ කියලා. single line comment එකක් කියන්නේ ඔයාලට 2 forward slash use කරලා one line එකකින් ඔයාගේ program එක describe කරන්න. ඔයාලට more than one line ඕන නම් ඔයාලට මෙන්න මේ symbol එක use කරලා forward slash asterisk close කරන්නත් ඒකෙන්මයි multiline use කරන්න පුළුවන් එතකොට. explain කරන්න පුළුවන්. documentation comment කියන්නේ special comment එකක් 2 asterisk mark කරනවා මෙතනදී start කරද්දී end කරද්දී multiline comment එක වගේම close කරන්නේ 1 asterisk mark. අපි මේක use කරන්නේ basically අපේ project එකට අදාළ API document එකක් හදාගන්න. කියන්නේ අපි project එකක් develop කරාට පස්සේ basically overall project එක ඇතුළේ තියෙන classes මොනවාද methods මොනවාද variables මොනවාද කියලා අපි general document එකක් හදනවා. ඒක HTML format එකෙන් තමයි හැදිලා එන්නේ. ඉතින් ඒකට use කරන්න තමයි Javadoc කියන comment එක use කරන්නේ. right? අපි ඒක කොහොමද generate වෙන්නේ කියලා අපි කතා කරමු. right? basically මේක generate වෙන්නේ අපිට special command එකක් තියෙනවා Javadoc කියලා. ඒ Javadoc කියන command එකෙන් තමයි මේක generate කරන්නේ. Javadoc අපේ file name එක දුන්නාම එයා generate කරලා දෙනවා. උදාහරණයක් විදිහට අපි command එක ගැහුවම ඔයාලට පේනවා ඇති generate වෙලා HTML files ටික අපිට දෙනවා. අපි ඒක open කරොත් මේ විදිහට පෙන්නනවා. okay අපි example එකක් කරලා බලමු මේ Javadoc comment එක කොහොමද generate වෙන්නේ කියලා. right okay මම යනවා Eclipse එකට as usual. මම already package එකක් හදලා තියෙන්නේ මම class එක විතරයි හදන්න යන්නේ comment test. ඒ බලමු මේකට Javadoc comment එක 2 asterisk mark කරන එක දෙක හැදෙද්දිම tool එක මේවා intelligent අඳුර ගන්න. එතන මේ automatically ඒවා තියෙන හදිච්ච annotations එම since කවද්ද 2022 12 කවද්ද මේ program එක හැදුවේ ඒ වගේ විස්තර general testing Javadoc comments. අට ඔන්න මේ H1 එකක් දුන්නාම ටිකක් header එකක් විදිහට එනවා. Javadoc. දාමු මේකට this program used to explain about Javadoc comments. okay මම හරි සරල දෙයක් තමයි කරේ. මම මේකට මේ project එකට මම generate කරනවා. project එකෙන් මේක generate කරනවා හරි ලේසි. ඔයාලට මේක තියෙන right click කරලා export කරන්න. හැබැයි ඔයා command prompt එක use කරනවා නම් තමයි මේ comment එක ඕන. මේක මේ command එක ඕන වෙන්නේ. Javadoc වගේ file එකේ නම මේක එච්චරයි. generate කරලා දෙනවා. අපි දැන් අපි lazy path එකකින් යම්. ඒතර මේකෙදි export කරලා ගන්න තියෙන්නේ Javadoc. Java ගියා Javadoc select කරන්න. එතකොට මේකෙදි ඔයාගේ project එකේ කොහෙටද හැදෙන්නේ කියලා මෙයා කියනවා. මේක හැදෙන්නේ ඔයාගේම තියෙන location එකේම doc කියලා folder එකක් හදලා හදලා දෙනවා. okay දැන් අපි මේක next that's in. මේක nothing do මේ දැන් ඔයාලට පේන එක generate වෙනවා. right අපි
ඇතුලේ Javadoc folder එක ඇතුලේ. right මම මේකේදී all classes index එක open කරමු. අපිට පේන ඇති අපේ තියෙන classes මොනවාද? ඒ ටික හැදිලා තියෙනව නේද? මගේ දැන් අපි comment test එකනේ කරේ. අන්න comment test එක මගේ header එක දාලා තිබ්බා. This program used to explain about Javadoc Comments. ඒතර මොනවද තියෙන්නේ කියලා මේකේ අපිට මෙතන සද්දි ඔක්කොම ටික මෙතන පෙන්නනවා. ඕක තමයි Javadoc comment එකක් කියන්නේ. Okay, comments වර්ග අපි කතා කරා. ඔයාලා programming develop කරද්දී නිවැරදිව clearly comments දාන්න කෝඩ් එකක් ඇතුලේ. ඒක හොඳ කෝඩ් කෙනෙක්ගේ හොඳ discipline programmer කෙනෙක්ගේ පුරුද්දක්. Okay, එහෙනම් thank you very much. අපි ඊළඟ session එකේ හමු.